Mathematics education. Ganita adhyapane kiyanne ganithe igenvima saha igena ganima kiyana kriyavali dekatama adala vivida patikada gana adhyanaya karana saha pareshana karana kshetrayak. Lokaye ganita nipunatawen idiriyen inna ratawal wala me kshetraya godakma sthapithai. E wage me ratawal wala guruwarun tamange teaching practice eka wada saarthaka karaganna mathematics education වලින් ගන්න පුළුවන් දැනුම භාවිතා කරනවා. ලංකාවේ ගණිත ගුරුවරුන්ටත් මේ දැනුම් පද්ධතිය අත ළඟටම ගෙනත් දෙන්න. Mathematics education කියන ක්ෂේත්‍රය සහ ගණිත ගුරුවරුන් අතර සම්බන්ධතාවය ගොඩනගන්න ඔවුන් වෙනුවෙන්ම නිර්මාණය කරපු web based platform එකක් තමයි Mathematics education teacher awareness hub නැත්නම් meta hub කියලා කියන්නේ. මේ හරහා ලංකාව පුරා ගණිත ගුරුවරුන් කුමන හෝ ගණිත සංරචකයක් තමන්ගේ විෂය තුල උගන්වන ගුරුවරුන් හැමෝම එකම කේන්ද්‍රයකට ගෙනල්ලා එක සමූහයක් එක කමියුනිටි එකක් නිර්මාණය කරනවා විතරක් නෙවෙයි ඒ හරහා ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ටීචින් ප්‍රැක්ටිස් එක ගැන තියෙන විවිධ ප්‍රශ්න ඒගොල්ලන්ට තියෙන අදහස් ඒගොල්ලන්ගේ අත්දැකීම් බෙදා හදා ගන්න වේදිකාවක් ෆෝරම් එකක් මේ හරහා ගුරුවරුන්ට ලැබෙනවා ගණිතය සාර්ථකව උගන්වන්න ගුරුවරුන්ට අවශ්‍ය නිවැරදි විෂය දැනුම subject content knowledge සහ ඒ විෂය දැනුම ඵලදායි ලෙස උගන්වන්න අවශ්‍ය දැනුම pedagogical content knowledge කියන මේ දෙකෙන්ම සන්නද්ධ කරන්න අපේ ගුරුවරුන්ව meta hub කියන මේ platform එක තෝතැන්නක් වේවි කියලා අපි බලාපොරොත්තු වෙනවා meta hub කියන්නේ ශ්‍රී ලංකාවේ ගණිත ගුරුවරුන්ව බලගන්වන ශ්‍රී ලංකාවේ ගණිත අධ්‍යාපනය ඉහළට ඔසවන්න අපි කරන වෑයමක්.